අයිබෝන් හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ බුවා YouTube channel එකට. ඉතින් අද අපි ගෙනාවේ මේ දවස්වල හැමෝටම වැදගත් වෙන සුපිරි app එකක් ගැන. ඉතින් මේ දවස්වල ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වෙනවා පිටරට ගිහලා ජොබ් එකක් කරන්න. ඉතින් ඒ කට්ටියට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ භාෂා ගැටලුව. නැත්නම් භාෂාව කතා කරන කෙනෙක් නෑ, කතා කරලා පුරුදු වෙන කෙනෙක් නෑ. මේ ගැටලුව නිසා ගොඩක් දෙනෙක් ජොබ් ඉන්ටර්විව් ෆේල් වෙනවා. ඉතින් මේකට හොඳ සොලියුෂන් එකක් අපි හෙව්වා. ඉතින් මේකට සාර්ථක කියන විසඳුමක් අපිට හොයාගන්න පුළුවන් වුණා. ඉතින් මේක ඔයාගේ තියෙන ඕනම දුරකථනයකට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාගේ තියෙන ඔයාගේ Android දුරකථනයක නම් ඔයාලට පුළුවන් මේක Play Store කරා ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාගේ තියෙන Apple දුරකථනයක නම් ඔයාලට පුළුවන් මේක App Store කරා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ, මේකෙන් කොහොමද අපේ කඩ හදාගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. bell icon එකත් ඔබලා තියාගන්න. මේ වගේ අපි ඉස්සරහට එන වටින වීඩියෝ බලාගන්න. රයිට්, එහෙනම් මම මුලින්ම යනවා මගේ App Store එකට මේ app එක ඩවුන්ලෝඩ් කරගන්න. මේකේ නම තමයි Hello Talk. බලමු ගහලා. Hello Talk මේ තියෙන්නේ. මේ app එක දැන් මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මම මේක ඕපන් කරගන්නවා. රයිට්, මේක මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාගේ තියෙන Google account එකෙන් sign in වෙන්න. එහෙම නැත්නම් Facebook පාවිච්චි කරලා sign in වෙන්න පුළුවන්. මම මගේ sign in with Apple දෙනවා. රයිට්, මෙහෙම ආවට පස්සේ මේක කන්ටිනියු කරනවා. එයා Face ID එක අඳුරගත්තා. රයිට්, දැන් අපි කෙලින්ම යන්නේ app එකට. රයිට්, ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මේකට ඔයාගේ ෆොටෝ එකක් දාලා නම දීලා බර්ත්ඩේ එක දෙන්න ඕනේ. මම මගේ නම දෙන්නම්. ෆොටෝ එක පස්සේ තමයි අපි බර්ත්ඩේ එකත් නිකන් එන එකක් දෙමුකෝ. හරි, එහෙනම් මේල්ද ෆීමේල්ද කියලා දෙන්න ඕනේ. එහෙනම් මේල් කියන එක තෝරනවා. ඉස්සරහට යනවා. ෆොටෝ එකක් දෙන්න ඕනේ. ෆොටෝ එකත් අනිවාර්යයෙන්ම දෙන්න. රයිට්, මම මෙතන ගිහලා මෙන්න මේ ෆොටෝ එක තෝරනවා. මේකට ඔයාගේ මූණ හොඳට පේන ෆොටෝ එකක් ඕනේ. මෙතන කට්ටිය ගොඩක් ඉන්න මම ඒක දෙන්න. රයිට්, ඒක හරි ගියා. අපි යමු next. ඊට පස්සේ ඔයා සිලෙක්ට් කරන්න ඕනේ I am from. මෙතන ඔයාගේ රට දාන්න ඕනේ. ශ්‍රී ලංකාව කියලා සිලෙක්ට් කරන්න. එතන සර්ච් බාර් එකක් ඉන්නේ මම හිතන්නේ. ඔය තෝරන්න වෙනවා. ඉස්සරහට බලමු ශ්‍රී ලංකාව. හරි. තියෙන්නේ ශ්‍රී ලංකාව. ඔයාගේ native language ඒකත් සිංහල කියලා තෝරන්න ඕනේ. මේ තියෙන්නේ සිංහල තියෙනවා. ඊට පස්සේ learning. ඔයා මේක ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා මම දානවා ඉංග්‍රීසි කියලා. රයිට්, ඔයාගේ ඉංග්‍රීසි ලෙවල් එක දාන්න ඕනේ. මේකට මම දානවා beginner කියලා. රයිට්, එතකොට ලීසි. start learning. රයිට්, login. රයිට්, මෙන්න මේ විදිහට තමයි app එක load උනේ. එතකොට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ ඔයාලට යාළුවෝ හොයාගන්න පුළුවන්. මේකාවේ අයත් තියෙනවා, මේකේ පිටරට අයත් තියෙනවා. ඉතින් ඔයා පුළුවන් තරම් බලන්න මේකෙදි ලංකාවේ අයව ඇඩ් කරගන්න නැතුව පිටරට කට්ටියව ඇඩ් කරගන්න. රයිට්, අපි ගිහිල්ලා බලමු. මෙතන ලංකාවේ ගොඩක් ඉන්නවා. අපි ඒ කට්ටිය නැතුව අපි යමුකෝ. ලංකාවේ සෙට් එකක් විතරයි පින්නන්නේ අපිට දැන්ට. රයිට්, එතන ජෝන් කියලා කෙනෙක් ඉන්න බලමු. එයා කොහෙද ඉන්නේ කියලා. එයාගේ විස්තර දාලා තියෙනවා. එයා ඉන්නේ ස්වීඩන්. රයිට්, ඔයාලට පුළුවන් මෙයා ෆලෝ කරන්න පුළුවන් මෙන්න මේ ෆලෝ බටන් එකෙන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මැසේජ් වලට ගිහලා මෙයාට මැසේජ් එකක් දාන්න. මෙතන ඔයාලට කියනවා මේගොල්ලෝ ඔයාලට දෙනවා මෙන්න මේවා කරන්න බෑ කියලා. එතකොට මේකේ තියෙනවා මේගොල්ලන් ගයිඩ්ලයින් ටිකක්. ඉතින් මේ ටික කියවලා මේ ස්පෑම් නොවි වැඩි කරගන්න. රයිට්, මම දාන්නම් මෙයාට හායි කියලා. බලමු. මෙයා දැන්ට ඔන්ලයින් නෑ. ඒ නිසා රිප්ලයි කරන්න එකක් නෑ. බලමු අපි තව ටිකක් ගිහිල්ලා. රයිට්, මේ තියෙන chat එක මෙතන ඔයා දානවා chat කරන්න මෙතන වෙන්නවා. රයිට්, ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කියන්නේ දැන්ට live ඉන්න කට්ටියව පෙන්නනවා. ඒ කියන්නේ මේකේ live group තියෙනවා. කට්ටිය live chat කරනවා. ඉතින් ඔයාලට වීඩියෝ වලින් පුළුවන් නැත්නම් මූණ පෙන්වන්න කැමති නෑ වගේ නම් ඔයාලට voice chat කරන්න පුළුවන්.
මේක ඒ පහසුකම් දීලා තියෙන. මෙතන අර ඒ කියන්නේ කට්ටිය ඔයාලා Facebook එකේ දාගෙන කට්ටිය දාන පෝස්ට් වගේ අන්න ඒව තමයි මෙතන තියෙන්නේ. මේ ෆොටෝස් එක කට්ටිය දානවා. කෑම જાති ඒකොල්ලෝ කොහෙද යන්නේ ඇවිදින් තැන් ඒවා නම් මම විස්තර දානවා. ඒවා එතන තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන කනෙක්ෂන්. මෙතන වාගේ දැන්ට ඉන්න යාළුවෝ ඔයාට එකතු කරගන්න පුළුවන් යාළුවෝ ඒ කට්ටිය තමයි මෙතන ජෙන්ඩර් අනුව ඔයාලට ෆිල්ටර් කරලා යාළුවෝ ඇඩ් කරගන්න පුළුවන්. රයිට්. මෙතන ෆිල්ටර් කරලා යාළුවෝ ඇඩ් කරගන්න පුළුවන් ඔයාට කැමති විදිහකට. රයිට් මම ඇඩ් කරගන්නේ නැහැ. ඊට පස්සේ මේක වැදගත් දේ මෙන්න මේක. මෙතන මේ ලයිව් කියලා තියෙනවා. රයිට්. එතකොට මේ වෙලාවේදී ලයිව් මේගොල්ලෝ ක්ලාස් රූම් එකේ තියෙනවා. රයිට්. එතකොට මේ ඉන්නේ මෙතන එක්කෙනෙක් ඉන්නව දෙන්නෙක්. එතකොට මේ ඔක්කොම ලයිව්. දැන් මේගොල්ලෝ මෙතන තියෙන ගෲප් වගේ. රයිට්. අපි එකකට ගිහලා බලමු මෙතන 1493ක් ඉන්නවා. ආගේ නම කෙවිටෝ. යා UK කෙනෙක් නේ. sorry USA. රයිට්. බලමු ගිහලා. මේක වීඩියෝ. එයා මෙතන වීඩියෝ ලයිව් එකක් තමයි කරන්නේ. Because I really like Asian culture, I like Asian food, and I like going to Asia. I went to Europe and දැන් ඔයාලට බලන්න chat කරන්න යත් එක්ක සමහරවිට ඒගොල්ලෝ වත් එක්ක කතා කරනවා ආව මේකට ඇඩ් කරලා ගන්න. ඒ කියන්නේ Zoom එකේ වගේ ආව මේකට ඇඩ් කරලා ගන්නවා. රයිට් මම මේකෙන් පොඩ්ඩක් අයින් වෙනවා. I would be exit වුණා. බලමු තව එක්කෙනෙක් ගිහලා මෙයා UK දෙන්නෙක් ඉන්නවා. ඉතින් පුළුවන් තරම් මේගොල්ලොත් එක්ක ඔයා chat කරන්න බලන්න. Ate the flute and she likes vegetables. මේ වගේ. Then we had anchovies, ඔයා කිව්වොත් එimhe ඔයා මේකට ඇඩ් කරගන්න කියලා ඔයා මෙන්න මෙයා with noodles, වගේ ඔයාව and she add likes කරගන්නවා sketching මේකට. with a pen. ඒකට ඔයාට පුළුවන් එයාත් එක්ක කතා කරන්න. ඉතින් මේක ලොකු chance එකක් මම හිතන්නේ. Yeah, just one sentence. මේක It can be ලංකාවේ anything. ගොඩක් කට්ටිය මේ chance එක ගන්න නැහැ. මොකද මේක සල්ලි ගෙවලා ගොඩක් වෙලාට app වලින් Yeah, it can be anything. Just one sentence and I'll decide if අනිවාර්යෙන් it's ගන්න true කියලා or කියනවා. false. Oh, like her, ඒකට ඔයාට I කාඩ් like, හදාගන්න I සුපිරිම like සුපිරි විදියක් තමයි මේක. sports. මේ I chance එක like to do අනිවාර්යෙන් ගන්න. exercise. That's ඉතින් මේකදී ඔයාට මූණ පෙන්වන්න කැමති like නැහැ this, නම් yes, ඔයාට okay. මෙතනින් Yeah, exit yeah. කරලා යන්න. කියලා මෙන්න මෙතන ගියා පස්සේ ඔයාට මෙතන දැන් ඉන්නේ අපි මෙතන මේ live කියන තැන යන්න මේ voice වලට. ගියාට පස්සේ මෙතන තියෙන මේකේ පොඩි group අර වගේ කට්ටිය නෑ පොඩි ඒවා තමයි තියෙන්නේ පොඩි ඒවා කට්ටිය හදාගත්තුවා තියෙන්නේ. බලමු මේක මේ උඩ තියෙන එකට කියලා ඉංග්‍රීසි එකේ තියෙන pronunciation. ඒකට කියලා බලමු. මේකේ ඉන්නවා 16ක් group එකේ. right ඒක දැන්ට live යන එක. Hello. එතකොට දැන්ට මේකේ 8 දෙනෙක් Hello, Mark. මේ How are you? කට්ටිය ඔක්කොම හිටියට Good. How are you doing? 1 2 3 4 එහෙම කියලා 8ක් I'm තියෙනවා. fine. මේ 8 දෙනා තමයි මේ I have a chat කරන්නේ. questions. Okay. ඒකේ USA කෙනෙක් ඉන්නවා China I ඉන්නවා. will write a vocabulary and we try to read it. I'm not really prepared to do that right now because I have to really maintain the speaking here, and so there's going to be too much pausing and stuff like that. But you're welcome to write in the comments. PM කට්ටිය අඩුයි එකට මෙන්න මේකට යම් පහක් ඉන්න එකට මේකට right මේක ඉන්නේ 4යි. Yeah. Have you ever ඒක been ඉන්දියන් දෙන්නෙක් ඉන්නවා චයිනා misunderstood කෙනෙක් by ඉන්නවා. others? Yeah. බලමු මේකට ගිහිල්ලා. එතකොට ඔයාට මෙන්න මේ ඔයාට මේ 8න් මෙන්න මේ 4 නිදහස් 5 6 7 8 තාම කවුරුත් ඇඩ්ඩිලා නැහැ ඒකට. බලමු මම ඒක ගිහිල්ලා ක්ලික් කරනවා. මේගොල්ලෝ මේකට මාව ඇඩ් කරගන්න ඕනේ. බලමු. Yeah. හරි. ඉතින් ඔයා මේ විදිහට මේගොල්ලන්ගේ chat group වලට ඇඩ් වුණාට පස්සේ ඔයාට පුළුවන් මේගොල්ලොත් එක්ක මේ chat එක කන්ටිනියු කරගෙන යන්න. මේගොල්ලෝ ගොඩක් වෙලාවට topic එකකට අදාළව කතා කරනවා. ඉතින් එතකොට ඔයාට පුළුවන් ඔයාගේ අදහස් දක්වන්න මේගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා. ඉතින් මම හිතන්නේ මේක ලංකාවේ ඉන්න ගොඩක් අයට තියෙන හොඳ chance එකක්. මොකද ලංකාවේ අපිට ගොඩක් වෙලාවට ඉංග්‍රීසි වලින් කතා කරන්න හම්බෙන්නේ නැහැ. මොකද අපේ යාළුවෝ අඩුයි. ඒ වගේම අපේ ක්ලාසස් වලට ගියත් එතන හම්බෙන chance එකත් අඩුයි. ඉතින් ඒ නිසා මම හිතන්නේ අපේ ගොඩක් අයට මේක පාවිච්චි කරන්න පුළුවන් හොඳ chance එකක්. ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය පිටරට ජොබ් වලට යන්න බලාගෙන ඉන්නවා. ඉතින් ඒ කට්ටියට තමන්ගේ ඒ තියෙන ඉංග්‍රීසි knowledge එක හදාගන්න මේක හොඳ අවස්ථාවක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඇත්තටම ඔයාලට ගොඩක් සක්සස්ෆුල් වුණා කියලා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම්
ඔයාලට පුළුවන් තවත් කෙනෙක්ට දැනගන්න මේක ෂෙයා කරන්න. ඔයාගේ අදහස් දක්වන්න පුළුවන් කමෙන්ට් එකක් විදිහට. ඉතින් මේ වගේ තව වීඩියෝ එන්න ඕන නම් ඒකත් අපිට කියන්න මොන වගේ වීඩියෝද හදන්න ඕන කියලා. රයිට් එහෙනම් වීඩියෝ එක මෙතනින් හමාර කරනවා. ඉතින් මෙච්චර වෙලා අපිත් එක්ක හිටපු ඔයාලා ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න. ස්තුතියි.